ඔන්න ගෙනාවා අවුරුදු වාසි. අවුරුදු වාසි වලට කැමති අය ඉන්නවද? එහෙනම් එන්න මේ පැත්තට. ඔන්න අපි ඔයාලට අපෙන් මේ ගන්න ඕනම අයිටම් එකකට 120ක ඩිස්කවුන්ට් එකක් දෙන්නයි හදන්නේ. බලමුද අපි ගාව තියෙන මොනවද කියලා. එන්න මේ ටී-ෂර්ට් එක තියෙනවා. මේක පොප්කෝන් මැටීරියල් එකකින් යන ක්‍රොප් ටොප් එකක් වගේ එකක්. මේකත් ඔයාලට ගන්න පුළුවන්. අනිත් දේ තමයි මම මේ පෙන්නන්නේ ඔයාලට සාම්පල් විතරයි. ඔයාලා අපිට මැසේජ් එකක් දැම්මොත් අපිට පුළුවන් මේ වල අපේ අවైలබල් කලර්ස් තියෙන ඒවා ඔයාලට කියන්න. ඊළඟට මෙහෙ එන්නකෝ. මෙන්න මේක තියෙනවා. ඒකේ ගොඩාක් ලස්සන කලර්ස් ටිකක් තියෙනවා. ඊළඟට මෙන්න මේක ක්‍රොප් ටොප් එකක්. මේකත් ඔයාලට ගන්න පුළුවන්. මේ හැම එකටම අපි 120ක ඩිස්කවුන්ට් එකක් දෙනවා. ප්‍රින්ට් වලට කැමති නැති කට්ටිය ඉන්නවනේ. ඔන්න එයාලට පුළුවන් මේ චූටි බැජ් එකක් තියෙන ටී-ෂර්ට් එක ගන්න. මේක හනි බනි කියලා තමයි බැජ් එක එන්නේ. ඒකේ ලස්සන කලර්ස් ගොඩක් තියෙනවා. So sweet. So sweet කට්ටියට මෙන්න මේ ටී-ෂර්ට් එක හොඳයි. මේක බැක් ප්‍රින්ට් එකක් තියෙනවා. මැටීරියල් එකත් හරිම පහසු මැටීරියල් එකක් තියෙන්නේ. මේකෙත් ලස්සන කලර්ස් ගොඩක් තියෙනවා. පැස්ටල් කලර්ස් වගේ තමයි යන්නේ. ඔයාලට ඒකත් ගන්න පුළුවන්. ඊළඟට නම්බර්ස් ටී-ෂර්ට් වලට කැමති අය ඉන්නවනේ. එයාලට පුළුවන් මෙන්න මේ ටී-ෂර්ට්ස් තියෙනවා අපි ගාව. තව තියෙනවා මෙන්න මේ ටී-ෂර්ට් එක. ලොකු ප්‍රින්ට් එකක්, බැක් ප්‍රින්ට් එකක් තියෙන්නේ. ඒ හැම එකටම අපි 120ක ඩිස්කවුන්ට් එකක් දෙනවා. හැබැයි මේක තියෙන්නේ අප්‍රේල් 10 වෙනිදා වෙනකන් විතරයි. ඉක්මනටම අපිට මැසේජ් එකක් දාන්න. ඊට පස්සේ අපි ගාව තියෙනවා මෙන්න මේවා. මේකේ මැටීරියල් එක DTY material එකෙන් යන්නේ. සමහර අය මේ මැටීරියල් එකටත් හරි ආසයි මොකද පහසුයිනේ ඇඟට. ඒක තියෙනවා. මෙන්න මේ ටී-ෂර්ට් එකක් තියෙනවා. ඉවරයි කියලාද හිතුවේ? යන්න. දැන් පිරිමි ළමයිටත් අපි ගාව තියෙනවා ටී-ෂර්ට්ස්. දැන් ඔක්කොම පෙන්නුවේ ගෑනු ළමයිගේ ඒවානේ. කට්ටිය හිතනවා ඇති බොයිස්ලාට නැද්ද එහෙම කියලා. මෙන්න මේවා බොයිස්ලාටයි ගර්ල්ස්ලාටයි දෙගොල්ලන්ටම අඳින්න පුළුවන්. මේවා යුනිසෙක්ස් ටී-ෂර්ට්ස් තියෙන්නේ. මේවලත් ලස්සන කලර්ස් තියෙනවා. ඊළඟට මෙන්න මේ ටී-ෂර්ට් එක තියෙනවා. පස්සේ මෙන්න මේවා තියෙනවා. බැක් ප්‍රින්ට් එකත් එක්ක යන එක. මේ හැම එකකම ප්‍රයිස් එක අපි ඩිස්කවුන්ට් ප්‍රයිස් එකක් දාන්නම්. ඔයාලා අපිට මැසේජ් එකක් දාන්න. ඔයාලට කැමති ඕන ටී-ෂර්ට් එකත් එක්ක ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා. ඊට පස්සේ මෙන්න මේක තියෙනවා. මේවා දැන් අවුරුදු කාලේනේ සරම් වලට එහෙම ලස්සනයි මේ ටීෂර්ට් එක. ඊළඟට මෙන්න මේකත් එහෙම තමයි. මේකත් බතික් වගේ ටයි ඩයි එකක් කියන්නේ. මේකත් අර ස්ට්‍රෙච් මැටීරියල් එකක් තියෙන්නේ. ඇඟට පහසු මැටීරියල් එකක්. තව මේවා තියෙනවා. ඊළඟට මෙන්න මේවා තියෙනවා. මේ ඕනම එකකට 120ක ඩිස්කවුන්ට් එකක් තියෙනවා. ඒ වගේම තමයි 5000කට වැඩි බිල් වලට අපි ඔයාලට අපේ ගානේ.